මමත් ෆ්‍රයිඩ් රයිස් එකක් ගහන්න හදන්නේ මල්ලි තරම් නම් බැරි බලමු. Kasih hot apple. Oh. Honda आम में का चटनी का खाते हैं. एक ये माता दी. जाएं मांग अच्छा दा बाल ये वाला होता. Hati ya? Ini. Good morning ඔයාලා හැමෝටම. අද අපි ටිකක් පරක්කු වෙලා හැරුණේ ඉතින් නිවාඩු දවසේ හින්දා. උදේට කන්න මොකුත් තිබ්බෙත් නෑ. ෆාමර්ස් මාකට් එකක් තියෙනවලු. ඒකට යනවා කන්න මොනවා හරි හොයාගන්න පුළුවන් ද බලන්න. පොළ බලන්න ගියා. පොළ වහලා අද බොක්සින් ඩේ එක හින්දා වෙන්නේ නැති ඔක්කොමලා නිවාඩු ඇති. ඉතින් දැන් හරි බඩගිනි. දැන් 10ත් පහු වෙලා ඒ කන තැනක් බලන්න කැෆේ එකක් තියෙන හරියකට ආවා. අපි ගිහින් බලමු කැෆේ එකවත් ඇරලාද කියලා. Tata, it was super hard. Hard, godak, super hard. මොනවද? Put on shoes. ඒව ගැවුනම රිදෙනවා. කොයි කැෆේ එකටද යන්නේ? දකුණු පැත්තේකටද වම් පැත්තේ? මේ කැෆේ එකක් තමයි මේක. ලස්සනයිනේ. නියම ප්ලම්ස් ගහක් තියෙනවා ගෙඩි පිරීලා. මේ මාමට කියන එක කරලා දෙන්න කියලා. බා මේ ගෙදරක එකක් බැලුවා. මාතේර දෙන්න. මොන රහද? ප්ලම්ස් නේ? මුල් වගේ ටිකක්. පුතාට දෙන්න. යා කැෆේ එකට යන්න තිබුණේ ලස්සන පාක් එකක් මැද්දේ. ගල් වලින් හදපු පරණ බිල්ඩින් එකකුත් තියෙනවා. මම ඒක ඇතුළට පස්සේ ගිහිල්ලා පෙන්නන්නම්. ලංකාවේ නුවරඑළිය මතක් වෙනවා මේ පාක් එකේ මල් දැක්කම. මාර ලස්සනයි. බිම බලන්න. කලසක් කියලා. දැන් සමර් එක වුණත් ගොඩක් ප්‍රශ්න කාලයක් වුණත් තාමත් ලස්සන මල් හැමතැනම තියෙනවා. මේ කැෆේ එක වටේම මල් සහ පළතුරු ගස් තමයි තියෙන්නේ. දට හීලා වෙච්ච කුරුල්ල 3 දෙනෙක් ඉන්නවා මේ. ඒගොල්ලන් ඇල්ලුවත් කිසි ප්‍රශ්නයක් නැහැ ඉන්නවා. හරි හුරුතල්. මම කැෆේ එකට ගියා උදේට කන්න මොනවා හරි ඕඩර් කරන්න. වැසින් පාස් එක චෙක් කරන්න ඕනේනේ. මම මොනවා හරි ඔක්කොටම අරන් එන්න. මෙහි වැසිනේෂන් ගහපු අයට පාස් එකක් දෙනවා. ඒ පාස් එකේ QR කෝඩ් එක ස්කෑන් කරලා තමයි අපිව ඇතුළට ගන්නේ.
මුළු කැෆේ එකම නිවාඩුව ගත කරන්න කෙරිකෙරි වලට ආපු අයගෙන් තමයි පිරීලා හිටියේ. ඇතුලේ හිටිය වැඩිපුරම ටිකක් වයස අය, එළියෙත් තවත් සෙනග හිටියා ගස් යට වාඩි වෙලා එහෙම. එක එක જાතියේ කෑම જાති වලින් පිරීලා කබඩ් එක. හැබැයි ගණන් බැලුවාම කොවිඩ් එන්න කලින් කාලෙට වඩා ගොඩක් ගණන් වැඩි දැන් කෑම જાති. මේ කැෆේ එක ළඟම තියෙන පාලම උඩට ගඟයි කැෆේ එකයි පේන හැටි. ඔයාලට පේනවනේ ගොඩාක් ලස්සන තැනක තමයි මේ කැෆේ එක තියෙන්නේ. ඇපල් ගහක් තියෙනවා තාම ඇපල් ගැටෙන්නේ. මේවයි දෙන්න තාම මාස 4ක් විතර යනවානේ. බලන්නකො මේ ඇපල් මලේ ලස්සන. ලස්සන ගෑන් ළමයින්ට ඇපල් මලක් වගේ කියන්නේ ඒකනේ. මේ වගේ බිම වාඩි වෙලා කන කැෆේ එකක් දැක්කමයි. ටේබල්ස් උත් තියෙනවා ඕන්නම්. අපි හිතුවා බිම වාඩි වෙලා කනවා කියලා. මිදි වෙලක් තියෙනවා ලස්සනයි. මේ තව ඇපල් ගහ. ඇපල් තමයි green apple. green apple වගේනේ. ඉතින් මේ grapes බලන්න. වාව් මේ බලන්න. මේ grapes. පුතාට එක තැනක වැඩි වෙලාවක් ඉන්න බෑ බෝරින් වෙලා යන්න ඕනි කියනවා. මේ මිදි වැලේ මිදි පොකුරු ගොඩක් සරුවට හැදිලා. තව මාස 2-3ක් යනවා මේව ඉදෙන්න ඉතින්. අනම්මා ටිකක් ගත්තා. හම්බෙන්නේ නෑ. ඔව් වෙන පොලිමක්. ඉස්සරහා මේසේ අය කනකොට තාරාව ගොඩක් ඇවිල්ලා යාලා වට කරගත්තා. ඒක දිහා බලලා අපිත් hina වුණා. අපි හිතුවේ නෑ ඊළඟට අපිටත් ඒ දේම වෙන්න යන බව. අපි කෑම හම්බෙනකම් බලා ඉන්න අතරේ පුතා මාමත් එක්ක පාලමුඩට නැගලා. මම ඕඩර් කරා මනුකා හනි ලෙමන් ඇන් ජින්ජර් ටී දෙකයි හොට් චොක්ලට් දෙකයි. හොට් චොකලට් කාර්ඩ්. ඔයාටයි රසිකයටයි හොට් චොක්ලට්, සචිත් මලිටයි මටයි ටී. අපි ඇපල් ගහක් යට ඉඳන් තමයි තේ බොන්නේ. chicken sandwich. කෑම ගේනවා කියන්නේ. තව එච්චරද ආවේ? 3ක්. තව කෑම දෙකක් එන්න තියෙනවා. පුතා මේ කන්න මේ එකක් පුතාගේ. ඈ කොටුරක්. Thank you. Thank you. Thank you. frittata එකයි croissant එකයි vegetarian තාත්තටයි මටයි. මේ මගේ vegetarian frittata එක. අම්මෝ මෙන්න එනවා යන්න. vegetarian frittata එක බලමු රහද කියලා. Right. ඔන්න තාරාවා එනවා යන්න. අපි විනාඩි 5න් කෑවට පුතාට කවන්න තව පැයක්වත් යනවා අඩතරම. මෙන්න මේ තාරනෝනලා ටික තමයි අපිට කරදර කරේ. නිව්සීලන්ත අවුව මාර සැරක් තියෙන. ලංකාවේ අවුවට වඩා සෑහෙන සැරයි. අපිව මේ ඔක්කොම පිච්චිලා තියෙන දැන් හොඳට. විනාඩි 10ක් හිටියනම් ඇති පිච්චිලා මෙයාට. තවත් ප්ලම් ගහක් මේ ප්ලම්. මාර රහයි මේ ප්ලම් නම් ඇඹුල් නෑ පොඩ්ඩක් කර. මං එන්නේ කොහොමද? පාලම එහා පැත්තේ තිබුණ හෙරිටේජ් පාක් එකට ගියා අපි පොඩ්ඩක් ඇවිදලා එන්න. මාර දිගයිනේ බෝට් කී දෙනෙක් එකතු වෙලා පදින්න ඕනේ නැද්ද? බරම තනි කවුරි කඳකින් හදන්න නැත්තේ. හරි හැමං උපකරණත් නැතුවනේ. මෙහි ස්වදේශිකයෝ වෙන මයවරි ජාතිකයෝ හරීම දක්ෂ සේලරුවෝ. මේ ඒගොල්ලොන්ගේ බෝට්ටුවක්.
මෙතන මයෝරියාගේ සංස්කෘතික සංදර්ශන තියෙනවා. අත නම් වහලා වගේ. මේ වගේ තැන්වලට ගියාම පුතාට සෙල්ලම් කරන දෙයක් නැති හින්දා එයාට බෝරින් වෙනවා. ඒ හින්දා වඩාගෙන අහපව් යන්න කියනවා. ඉතින් අපිත් අහපව් එන්න හැරුණා ඊටු ටික යන්නේ නැතුව. මේ තමයි අපි කලින් පෙන්නපු ගල් වලින් හදපු පරණ බිල්ඩින් එක. මේක ඇතුලේ හෑන්ඩ් ක්‍රාෆ්ට් සුවනියර් ෂොප් එකකුයි උඩ තට්ටුවේ කෞතුකාගාරයකුයි තියෙනවා. අපි සුවනියර් ෂොප් එක ඇතුලේ පොඩි රවුමක් දාලා බලමු. රෙදි වලට ගහන කටි. ඩොලර් 5. ලස්සනයි ඒවා. මට බලන්න ගන්න ආස දේවල් ගොඩක් තිබුණත් පුතාට එපා වෙලා හිටපු හින්දා අපි එතනින් ආවා. එතනින් පස්සේ අපි ගියා මම කාලයක් තිස්සේ ගන්න ආසාවෙන් හිටව බඩුවක් ගන්න. ඔයාලට අනුමාන කරන්න පුළුවන්ද මම මොකද්ද ගන්න ගියේ කියලා? අපි ෂොප් එක වටේ රවුමක් දාලාම ගත්ත බඩුව ඔයාලට පෙන්නන්නම්. ඔක්කොම සේල් දාලා තියෙන බොක්සින් දෙකකට වොෂින් මැෂින් බුලට් තියෙනවා. ජූස් බොන්න. දැන් තියෙනවා මේක මල්ටි කුකර්. මල්ටි කුකර් එකක්. නවදා 852. පොඩි සයිස් එකේ එකම ඔයල් අලුත් GoPro එක ගත්තා. අපි shopping කරලා එනකොට මේගොල්ලෝ කෑම හදනවා. හොඳ ළමයි දෙන්නෙක්. මෙන්න බලන්න හදලා තියෙන එකේ මාර රස prawns එකක් හදලා තියෙනවා ඩෙවල් එකක්. මල්ලි මොකද දැන් හදන්නේ? අපි අයිස් ගන්න. මේ හොලිඩේ පාක් එකේ නැවතිලා ඉන්න හැමෝටම මේ කිචන් එක පාවිච්චි කරන්න පුළුවන්. තමන්ගේ බඩු දාන්න ෆ්‍රිජ් එහෙමත් තියෙනවා. ලිප් ටික. ගොඩාක් දෙනෙකුට එකපාර උයන්න පහසුකම් මේ කිචන් එකේ තියෙනවා. මාර ලිප් ගොඩක් තියෙන්නේ. මාර සින්ක් ගොඩක් තියෙන්නේ. ලොකු කිචන් එකක්. අපේ සචිත් මල්ලි හදන ෆ්‍රයිඩ් රයිස් එක රෙස්ටුරන්ට් එකකින් ගන්න ෆ්‍රයිඩ් රයිස් එකකටත් වඩා ගොඩක් රසයි. එයා එක්ස්පෙරිමන්ට් කරලා තමයි මේ රෙසිපි එක හොයාගෙන තියෙන්නේ. අපි බලමු එයා කොහොමද හදන්නේ කියලා. මුලින්ම තෙල් ටික රත් වුණාම බිත්තර දෙකක් දාලා හොඳට බැද ගන්නවා. අඟුරු සුදුලුණු දෙකමද? සුදුලුණු විතරයි. අඟුරු දාන්නේ නැහැ ඔකට. සලන්න කමන්න හින්දා ගත්තා. නැත්තම් දානවා. ඔව්. ඒක උඩටම කරපිංච ටිකකුත් දැම්මා. දැන් දාන්නේ මේ ලියාගත්තු කැරට්. ඒ ටික හොඳට කලවම් කරලා ඊට පස්සේ තමයි බත් දාන්නේ. බත් ටික හොඳට බැදුනට පස්සේ
ඒකට සීනි හැන්දක් විතර දානවා. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට ලුණුත් දානවා. සීසනින් දානවා. චිකන් ස්ටොක් පවුඩර්. දැන් මේ ටික හොඳට කලවම් කරලා අන්තිමට ලීක්ස් දාලා කලවම් කරලා ගන්නවා. ෆ්‍රයිඩ් රයිස් එක රෙඩි. ඔයාලත් මේ විදිහට ෆ්‍රයිඩ් රයිස් එක හදලා රසට આવොත් අනිවාර්යෙන් මට කියන්න අමතක කරන්න එපා. කිචන් එකෙන් එළියේ තියෙනවා ලන්ච් ඒරියා එක. Wow, ayat. Oh no. අපිට මේ හොලිඩේ රිසෝට් එක ඇතුළේදී ලංකාවේ පවුල් කීපයක්ම හම්බ වුණා. ඉතින් එයාලත් ආදරෙන් මතක් කරනවා මේ වෙලාවේ. මේ මල්ලිගේ ගහ ෆ්‍රයිඩ් රයිස් එක රෙස්ටුරන්ට් ක්වොලිටි එකටම තියෙනවා. මේ මගේ එක්ස්පෙරිමන්ට් ෆ්‍රයිඩ් රයිස් එක. මේ මල්ලිගේ ඩෙවල් එක. සතිත් මල්ලිගේ සුපිරි ෆ්‍රයිඩ් රයිස් එක. කන්නයි තියෙන්නේ ඔය. මේ හොලිඩේ පාක් එකට කැම්පින් එනවනම් මේ ඔක්කොම ටෙන්ට් සයිට්. අපි යනවා ඇලකට නාන්න. අර මිනිස්සයා පයිප් එකකින් මොනවද බොනවා? මේ කාගේ හරි බර්ත්ඩේ පාටි එකක් තිබුණාද දන්නේ නැහැ නේ. නෑ ක්‍රිස්මස් එකට. සාමාන්‍යයෙන් කැම්පින් සයිට් තියෙන හොලිඩේ පාක් බොහොම එකම වගේ පැත්තකින් මේ වගේ ලස්සන ගඟක් ගලාගෙන යනවා. ඉතින් ගොඩාක් රිලැක්සින් පරිසරයක් තමයි තියෙන්නේ. බජට් ට්‍රිප් යන අපි වගේ අයට මේ හොලිඩේ පාක් නියමයි. හොඳට ලොකු ගඟක්. කලිසම් වලට පුරවලා විශේෂය. නාන අදහස අතාරින්න වෙයි වගේ ගැඹුරුයි වගේ. ගැඹුරු නැති තැන ගල් ඉස්සනවා වගේ පෙනුන නිසාත් අනිත් තැන් ගොඩක් ගැඹුරු වගේ පෙනුන නිසාත් අපි නෑවේ නෑ. අපි ඒ වෙනුවට පුතත් එක්ක සෙල්ලම් කර කර පොඩ්ඩක් ගඟ අයිනට වෙලා හිටියා. අන්තිමට පුතාට සෙල්ලම් කරලා එපා වෙලා රණ්ඩු කරන්න පටන් ගත්තාම අපි හිතුවා අද දවසේ වීලොග් එක මෙතනින් ඉවර කරනවා කියලා. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි වීඩියෝ එක බැලුවට. අපි එහෙනම් ඊළඟ වීලොග් එකෙන් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා. ඔයාලගේ යහපත් සිහින ඔක්කොම මේ අවුරුද්දේ ඉටු වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ආයිබෝවන්.